පාටකෝරු අපි අද හදන්න යන්නේ ලස්සනම ලස්සන හා පැටව් 4 දෙනෙක්. මේ හා පැටව් 4 දෙනා හදාගන්න අපිට පොඩි දේවල් ටිකක් තමයි යන්නේ. ගෙදරම තියෙන බඩු ටිකක් තමයි. අපි බලමු මේ ලස්සන හා පැටව් 4 දෙනා අද කොහොමද පාටකෝරු අපි ඉගෙන ගන්නේ කියලා. ඉතින් අපිට මේ ලස්සන හා පැටව් දෙන්න හදන්න ඕනේ වෙනවා. A4 කොලයක්, රතු පාට A4 කොල කෑල්ලක්, කළු පාට මාකර් එකක්, හරි පැටික්ලම් එකක්, හරි කතුරක්, ගම් බෝතලයක්. ඒ වගේම මෙන්න මේ size paper plate එකක්. මුලින්ම අපි මෙන්න මේ A4 එක අරගෙන මේ paper plate එක මේ අතට තියලා රවුමක් ඇඳ ගන්න ඕනේ. ඔයගලන්ට paper plate එකක් නැත්තම් ගෙදර තියෙන පීරිසියක් හරි මේකට ගන්න පුළුවන්. මේ වගේ රවුමක් ගන්න පුළුවන්. ඒක කොච්චර ලොකු වුණත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මං හදන්න කියලා දෙන විදිහට හැදුවොත් ඔයාට ඕනම ප්‍රමාණයකින් මේ වගේ ලස්සන හාමුණක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ කොලේ මේ රවුම අපි ලස්සනට කපා ගන්න ඕනේ. මෙන්න තියෙනවා අපි දැන් කපාගත්තු රවුම. ඊට පස්සේ මෙන්න මේ රවුම අරගෙන අපි මේ විදියට හරියට මැද්දෙන් දෙකට නමා ගන්න ඕනේ. මේ වගේ දෙපැත්තට වෙන්න අපි මේක කපා ගන්න ඕනේ. කතුරෙන් කපනවට වැඩිය මේව කපන එක ලේසි. ඉතින් බබාලට අමාරු නම් කතුරෙන් කපා ගන්නත් පුළුවන්. නැත්නම් අම්මට හරි තාත්තට හරි කියලා කපා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ භාගේ මේ තියෙන්නේ මෙන්න මේ භාගේ අරගෙන මේ කොනෙන් අපි මේව අතින් අල්ලලා මෙන්න මේ විදියට අපි කෝන් එකක් වගේ හදා ගන්න ඕනේ. මේව දැන් කෝන් එක මේව හදනවනේ. එතකොට අපිට මේක ලස්සනට මේ වගේ හැඩ කරගෙන ලොකු විදියට කෝන් එක එන්නේ. අන්න ඒ විදියට අපිට හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක ගම් ගාලා අලව ගන්න ඕනේ. මෙන්න මේ විදියට ලොකුවට කෝන් එක අරගෙන අපි ගම් ගාලා අලව ගන්න ඕනේ. ගම් ගානකොට මුලින්ම මෙන්න මේ පැත්තට ගාලා අපි මේම අලව ගන්න ඕනේ. මේ තියෙන්නේ. අපි මේ අලවන්න යන කොටසට හොඳට ගම් ගාලා මේ වගේ අලව ගන්න ඕනේ. නැත්තම් මෙතන ඉඩස් තිබ්බොත් මේ කෝන් එක පනින්න ඉඩ තියෙනවා. ඉතින් අපි මේකෙනුත් ඒ වගේ කෝන් එකක් හදා ගන්න. මේ විදියටම මේ රවුමෙන් භාගය අරගෙන මෙන්න මේ කොනෙන් මේ මල්ලලා මේ විදියට අපි ඒක රෝල් කරලා ඊට පස්සේ අපි මේක ලොකුවට මේම කෝන් එක හදා ගන්නවා. හරිම ලේසි මේක හදද්දී. මේ යටින් හරියට බැලන්ස් වුනේ නැත්නම් ඒ ගැන හිතන්න එපා. අපිට ඒක කපලා අරන් දාන්න පුළුවන්. මේ කොනත් හරියට සමබරව තියාගන්න. අපි මේකටත් දැන් ගමු. මෙන්න මේ විදියට අපි මේ කෝන් එක අලව ගන්න. පේනව නේද? මෙන්න මේ විදියට. ඉතින් දැන් ඔයගලන්ට පේනවා ඇති මේ කෝන් දෙකේ චුට්ටක් අර යට මෙතනින් කොල කැල් දෙක නිකන් එළියට පැනලා වගේ තියෙනවනේ. ඒක අපි මේ විදියට අර ගානටම කපා ගන්න ඕනේ. ඒක කපා ගත්තේ නැතත් කමක් නැහැ. මොකද මේව හිටෙව්වම හාපැන්චගේ මූණ මේ විදියට හිටෙනවා. ඊට පස්සේ මේ පැත්තට අල්ලලා මේ විදියට අපි ඒක කපා ගන්නවා. පේනවා නේද? කෝන් දෙක ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මේ කෝන් දෙක චූට්ටක් පැත්තකින් තියලා රතු කොලේ අරගෙන මෙතනින් ඊනි තීරු මේ වගේ ඊනි තීරු 3ක් කපා ගන්නවා. බබාලට මේක කපද්දි ලොකු වුණත් ප්‍රශ්නයක් නෑ. අපිට ඒක අලවද්දි කිසිම වෙනසක් වෙන්නේ නෑ. හා වගේ මූණට චුට්ටක් ලොකුවට කැපුණට කමක් නෑ. හැබැයි ගොඩුවක් ලොකුවට කපන්න යන්න එපා. එතකොට ආවගේ මූණට වෙන හැඩයක් තමයි එන්නේ. පස්සේ අපි මේ කපාගත්තු කෑලි තුන මෙහෙම තියලා ඊට පස්සේ අපි ඒ කොලෙන් නැතුව අර කලින් මම විසික් කරන්න තිබ්බ චූටි කොල කෑල්ලක් අරගෙන අපි ආවගේ කට මේ විදියට රවුමක භාගයක් වගේ හැඩයට කපා ගන්නවා. මෙන්න මේ විදියට. බලන්න මෙතන ඉඩස් තියෙනවනේ. ඒන්දා මම මෙන්න මේ විදියට
වගේ කටවල් දෙක කපා ගත්තා. ඊට පස්සේ අපි මේකත් මේ විදිහට පැත්තකින් තියලා සුදු පාට කොළ කෑල්ලක් අරගෙන වගේ ඇස් කපන්නයි යන්නේ. මෙතනින් සුදු පාට කොළ කෑල්ලක් අරන් මේ ගානට කොළේ අපි මේම කපාගෙන ඊට පස්සේ මේ ටික අයින් කරලා මේ කොළේ මේ විදිහට දෙකට නවලා අපි රවුමක් කපා ගන්නවා. රවුමක් කියන්නේ නිකන් බිත්තරයක් වගේ හැඩයට අපි ඇස් දෙක කපා ගන්නවා. පේනවා නේද? එන්න තියෙනවා අපේ හාපැංචගේ ඇස් දෙක. ඊට පස්සේ රතු පාට කොළ කෑල්ල ආයි අරගෙන අපි ඒක මේ විදියට දෙකට නවා ගන්නවා. දෙකට නවාගෙන අපි මෙතනින් ඒක කපා ගන්නවා. ඊට පස්සේ මේක මේ විදියට දෙකට නවාගෙන ආයෙමත් මේ දිග අතින් මේ පැත්තට අපි නවා ගන්නවා. ඊට පස්සේ අපි කපනවා වගේ කන්. මේම නවලා කපනකොට හතර පැත්තම අපිට සමානව එනවා. ඉන්නේ තියෙනවා අපේ වගේ කන් අතර. ඊට පස්සේ අපි කරන්න යන්නේ මෙන්න මේ කෝන් එක අරගෙන වගේ ඇස් අලවන්න තමයි යන්නේ. මේම ගම් ගාලා මේ මාතේ චුට්ටක් මේම කරලා අර නවපු පැත්ත නැතුව ලස්සන පැත්ත තියෙන්නේ. අන්න මේ පැත්තෙන් අපි මේ විදියට වගේ ඇස් දෙක අලව ගන්නවා. නවපු පැත්තෙන් අලවන්න යන්න එපා. එතකොට කැතයිනේ නවපු පැත්ත පේනවනේ මූණට. අපි මේම කෝන් එක අරගෙන මෙන්න මේ විදියට වගේ ඇස් අලව ගන්නවා. මෙන්න මේ විදිහට වගේ ඇස් අලව ගත්තා. ඊට පස්සේ අපි මාකර් එක අරගෙන වගේ ඇහැ ලස්සන කරගන්න ඕනේ. මේ විදිහට කළු පාට රවුමක් ඇඳලා ඒක අපි මෙන්න මේ විදිහට පාට කරන්න ඕනේ. මේක ඇලෙව්වට පස්සේ මේක ඇඳ ගන්න චුට්ටක් විතර අමාරුයි. මේක හරි. ඊට පස්සේ අනිත් අපි ඇඳගමු. මෙන්න තියෙනවා පැටව දෙන්නගේ ඇස් දෙක ඇඳපු කෝන් දෙක. දැන් අපි අලවන්නේ වගේ රැවුල්. ඉතින් අපි මේ කපාගත්තු කොළ කෑලි 3 තියෙනවානේ හීනෙට කපාගත්තු කොළ කෑලි 3. අන්න ඒ ටික අපි හරියට දෙකට මැද්දෙන් කපා ගන්නයි යන්නේ. මේ විදිහට තියලා ඒක මැනලා අපි කතුර අරන් මේ විදිහට දෙකට කපා ගන්නවා. දැන් 3 දෙකක් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතනින් ගම් චුට්ටක් ගාලා මෙන්න මේ එකක් මේම කෙලින් අලවලා අනිත් දෙක මේ විදියට ඇදේට අලවනවා. ගොඩක් ඇදේට නෙමෙයි චූට්ටක් විතර ඇදේට මේ විදියට අලවනවා. පේනව නේද? මෙන්න මේ විදියට අපි ඒක අලව ගන්නවා. ඊපස්සේ අනිත් වගේ මූණත් අරගෙන ඒ වගේම ගම් බින්දුවක් දාලා අර තියෙන කොළ කෑලි 3ත් එකක් කෙලින් අලවලා ඊට පස්සේ අනිත් එක පොඩ්ඩක් ඇදේට අලවනවා. පේනව නේද? මෙන්න මේ විදිහට තමයි ඉන්නේ. ඊට පස්සේ ඒක උඩින් අපි නාය අලව ගන්නවා. හරිනේ. මෙන්න තියෙන අපේ හාපැංච දෙන්න. ඊට පස්සේ අපි මෙයාගේ කට අඳින්නයි යන්නේ. මෙතනින් අරගෙන මේවා අපි හාපැංචගේ කට ඇඳ ගන්නවා. කට අන්තිමට ඇඳ ගන්න ඇස් දෙකයි නායයි අලවුවට පස්සේ තමයි කට ඇඳ ගන්න ඕනේ. ඒක මුලින්ම ඇඳුවොත් නැත්නම් අපිට කට අඳිද්දි කැත වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි එක කණක් අරගෙන ඒකට ගම් චුට්ටක් ගාලා
හා පැටියගේ මේ ඉස්සරහා කොන තියෙන්නේ. ඉස්සරහා මේ උඩින්ම තියෙන්නේ. අන්න එතනින් මෙන්න මේ පැත්තට මේ විදියට හලවලා චූට්ටක් විතර මෙන්න මේ කොන මේ වගේ පොඩි කරනවා. මේ තියෙන්නේ චූට්ටක් විතර. ඒක චුට්ටක් අර මේ වගේ ලස්සනට පොඩි කරනවා. ගොඩක් පොඩි කරන්න යන්න එපා. තව ගම් චුට්ටක් ගාලා ඒකත් මෙතනින්ම මෙන්න මේ V shape එකට වගේ අපි අලවලා එතනත් මේ පොඩි කරනවා. අපේ ආපැටව් 4 දෙනාම දැන් හදලා ඉවරයි. A4 කොලයකින් තමයි අපි මේ ආපැටව් 4 දෙනා වැදුවේ. හරිම ලස්සනයි. අපේ චුටි බබාලට මේක ඉක්මනටම අදා ගන්න පුළුවන්. අත් වැඩක් ගොඩාක් ලකුණු ගන්න පුළුවන් ටීචර්ගෙන් මේක හදලා ගෙනිච්චොත් පේනව නේද? ලස්සනට කියලා ගෙදර හදලා ඒක හොඳට පැට්‍රිස් කරලා ගෙදර හදනකොට නම් මේ හොඳ කොළ ගන්න එපා. පත්තර පිටුවක් හරි ওই විසික් කරන කොළ තියෙන්නේ. අන්න ඒ වරම් පැට්‍රිස් කරන්න. ඊට පස්සේ ඉස්කෝලේ ගිහිල්ලා හොඳ කොළ අරන් මෙන්න මේ වගේ ලස්සන හාපැටව හදලා ගොඩාක් ලකුණු ගන්න ළඟ නිර්මාණය අරන් එනකම් මගේ පැටවන්ට ගොඩාක් ආදරේ. බයි.